Presented by Vidu. මීට වැඩිය හොඳයි හොඳයි. ඒගොල්ලා අයියෝ. මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ, ඉල්ලුව පළේට කිස් දෙන්නේ නෑ, කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් දිස් දෙන්නේ නෑ, රත්කන් තෝරුවේ බොස් වෙන්නේ නෑ, සොබ්බට කොල්ලෝ පොස් වෙන්නේ නෑ, උරු වල පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් දෙන්නේ නෑ. අකුමුකු ගැව කියලා වෙන්නේ නෑ, ඒක රැප් මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හොඩි. රැප් අකුරු තුනේ තේරුම රිද්ම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි. ඇයි කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි. අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි, ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි. හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි. සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට. කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට. ට්‍රෙන්ඩ් නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වන කෙල්ලේ ඇත්තයි මට ඕන. නුඹ සිත්තම් පෑවේ රවට ගන්න මේ මව මෝඩා. පැණි දම්මික කිව්වා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින්. රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින්. සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ. දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං වැරදි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ නමයි සල්ලි තියෙනම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. සැඩ සැඩ රළ පාර මම නවතන්නේ මොහොතින් ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින් සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝතින් මං සින්දු ආන බොලා ටිකට මේවා තමා මෝටි ටින් ගාලා දෙන්න පුතේ රැප් වදන් සිං සිං ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා ඌනා චින් චින් ගාවට විස්තර කිව්වා සීතින් බින්දන් පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස් ඇරන් විශ්වාස නෑ මත මට හරියන්නේ නෑ කත ගන්න දුන්නා කියලා හප කණ්ඩ එපා කෙල්ලේ අත රුපියල වැඩි නිසා ගණන් ගන්නේ නෑ දැන් සත උඹට මොන ගාය තිබ්බත් මට තිබ්බේ ගාය රස තුම් වැඩි වෙල ගහලා තිම්බට පිළිකා අපේ උන් ඒවා බැලුවේ හිනා වෙවි ගුලිකා හැමදාම ප්‍රශ්නය උනේ ප්‍රහේලිකා මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා වීව්ස් එපා මහට හිතේ නෑ බං මේ කහට කොල්ලෝ ආස කරේ මගේ වචනවල රහට ගැලපෙන උන් විතර ගන්නේ මේ මගේ පහට කලින් ඉඳන්ම බලන් හිටියට ට්‍රැක් එක දාන්නේ පහට. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. විදු. අරුළු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. විරු පළියට පාත් උන්නේ කඳු. ඉතින් මොකද වෙන්නේ සුදු? බලපන් මේ දැකිල්ලට දාලා නෑනේ මුදු. ආසනා නෙවෙයි මං විදු. මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු. අපේ පැත්තෙත් රත් වුණානේ ක්ලාස් එනික රැප් විභාගේ පාස් වැනික. සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් යනක. බලපන් මගේ පාස් අනික. හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ. ඒකයි මං දාර්ශනික. කඩන්නේ දාර්ශනික. කට්ට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික. කට්ට එක්ක දෙන්න ඕනේ කොප්පියක් උපාන් දිනක. මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාමැනික. ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ. යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ. තමන්ටවත් මෙල්ල නැත්තන් ගෑණි ගන්නවා නම් කලි වර.